හරි ළමයි. අපේ තරු ස්ටෝර් අධිපති. ID එක දෙපාරක් බලන්න. වැරදුනොත් නත්තල්. සතියක් කෑව නෑ සඳුයට. ඔව්. වැරදුනොත් නත්තල්. ID එක හරියට බලන්න. හරිද? ඈ? පිස්සුද? ඈ? මතක නෑ. හරි මං ඔයාට හරියටම ID එක කියන්නම්. 1යි. ID එක ගහන්න කලින් ID එක කියන්න. ආ? එක් මං කියන්නද? ආ. අර මං දුන්න එක ඇඩ් කරගත්තනේ. 197යි 83යි 82යි 28. හරිද? එහෙනම් තරු ස්ටෝර් එකෙන් අපිට මචං ස්පොන්සර් එක මචං ඩයමන්ඩ් 50000ක්. ඕකේ? ඔව්. ඈ? අම්මා ඩයමන්ඩ් 25000 25000 හතරක් ගහන්නලු හරිද? ආ දෙකයි. ආ 25000ම 25. 25000 25000 ඩබල්. ආ 25000 25000 ඩබල් වුණාම එතකොට 25000 හතරයි. ඉතින් 25000 25000 ඩබල් වුණාම ලක්ෂය කෙලින්ම. ඉතින් ඒකනේ. දාන්න පටන් ගත්ත ගමන් කියන්නේ ස්පීඩ් එක පෙන්වන්න කොල්ලන්ට. ඇවිල්ලා මෙතනට බටන් එක පේන්න ඔබන්න බලන්න. දැම්මට. ඕකේ පේන්නේ නෑනේ මේවා. එන්නේ නෑ නෑ එන්ඩ් පොයින්ට් එක. නෑ නෑ. ඈ? ඔව්. ආ ඔව්. ආ මෙහෙම පෙන්න. ඕනේ නැද්ද? හරි එහෙනම්. එහෙම පෙන්නන්න. ආ එහෙනම් පෙන්න. පෙන්නන්න බලන්න. ආ කැම් එක ලොක් කරන්න. ආ නෑ එපා. ආ. ඔන්න හරි බටන් එක ඔබන්න බලන්න. එබුවද? ID එක වරදී ඈ. ID එක වරදී. රෑට කෑම නෑ. හරිද? ඔන්න ළමයි බලා ගන්න මචං ස්පීඩ් එක. ඔන්න බටන් එක පේන්නේ නෑ. තව මෙහෙට ගන්න. බටන් එක එබුවද? බටන් එක. ආ ඔබන්න. ඔබ අල්ලගෙන ඉන්න. එබුවා හරිද? බලන්න. බලන්න. නෑ මේකට පෙන්නන්න. අම්මට 1යි 2යි 3යි 4යි ආ යා යා හිමීට හිමීට තරු ස්ටෝ හිමීට හැලෝ තරු ස්ටෝ හිමීට මේ හැලෝ අනේ මචං මේ බලපන් බං ස්පීඩ් එක බෑනේ බං ජෙම් ටී ක්ලේම් කරන්නත් බෑ මේ ස්පීඩ් එකට මේ අයියෝ හැම තැනම කොහමද අඩේ මචං මේ බලපන් ඕයි ඕයි අඩේ මචං මට ජෙම් මට ජෙම් හරි අඩේ මචං කොච්චර වෙලාවද ගියේ ඩයමන්ඩ් 25000ක් වදින්න කොච්චර වෙලාද ගියේ කියලා බලපන්. ඩයමන්ඩ් 25000යි ඈ. කොච්චර වෙලාද ගියේ කමෙන්ට් එකක් දාන්න මචං. අපේ වෙබ්සයිට් එකෙත් ඔහොමයි. ඩයමන්ඩ් ස්ටෝර් එකෙන් ටොප් අප් කරන කට්ටියටත් ඔය ස්පීඩ් එකෙන්ම ටොප් අප් වදිනවා. කට්ටිය මොකද කියන්නේ? කට්ටිය ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. කට්ටිය ඉක්මනට කමෙන්ට් එකක් දාන්න. මේ ඩයමන්ඩ් 25000ක් ඇතිද බං? මොකද ඒ කරන්නේ චැට් එකේ කට්ටිය? ඔය ටික ගන්න නම් ඇති. ඔය ඔය මේ ටිකට එච්චර යනවා කියලාද උඹ කියන්නේ? නෑ නෑ. ඔය ටික ඉතින් ඇති ඉතින්. 3000ක්වත් ඔය තුනට. ඔව්. පහක් ඇති මන්ත්ලි. මදි මදිලු කොණ්ඩේ කො කොල්ලෝ කිය. කට්ටිය ලයික් එකක් දාමු, ලයික් එකක් දාමු, කට්ටියම ලයික් එකක් දාමු. රෙඩ් ටෝකන් වල තියෙනවලු මොනවද තියෙන රෙඩ් ටෝකන් වල? නෑ නෑ. අඩෝ උඹ පොරොන්දු කඩන්න එපාලු. ඔයි ඔයි. දරාස් වර්ෂන් එකක් ඒක. ඈ තප්පර පහෙන් මන්ත්ලි 25ක් ඩයමන්ඩ් 25000ක් කොහොමද ඒක? 50000ක් ඕනෙලු. 50000ක් හැබැයි මෙහෙමයි ඉතින් එකපාරක් ටොප් අප් කරා නම් ඉතින් ආයෙ ඉතින් ඉවෙන්ට් වලට ඇති නේ බං ආයෙ කාලෙකට ටොප් අප් කරන්න ඕනේ නෑ නේ. ඈ? ඔව්. නේ බං. ඔව් නේ. ඩයමන්ඩ් එහෙනම් ලක්ෂයක් දෙනවා කිව්වේ? ලක්ෂයක් දෙනවා කියලාද? නෑ 50000යි ලු බය වෙලා. බටන් එක එබුවා ඩයමන්ඩ් ටික වැටුණා. කෝ බටන් එක ඔබන්න බලන්න. ආ ඔබන්න ඕනද? ඔව් ආයෙ ඔබන්න බටන් එක. කට්ටියට පෙන්නලම් බටන් එක ඔබන්න.